ක්‍රිස්තුපූර්ව 6 වන සියවස දඹදිව කිඹුල්වත්පුර අප තථාගත ගෞතම සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ පියාණන් වන සුද්ධෝදන මහරජතුමාගේ සහෝදර අමිතෝදන මහරජුගේ පුත්‍රයා වන පණ්ඩු ශාක්‍ය මහරජුගේ දියණිය බද්දකච්චායන කුමරියයි ලංකාවේ රජකම් කළ විජය රජුගේ සහෝදරයා වන සුමිත්ත රජුගේ පුත්‍ර පණ්ඩු වාසුදේව කුමරා බද්දකච්චායන කුමරිය සමග විවාහ වී ලංකාවේ රාජ්‍යත්වයට පත් වී මේ දෙපළට දරුවන් 11 දෙනෙක් ලැබුණාය එකම දියණිය උන්මාද චිත්‍රාවන් හා දීගායු කුමරුගේ ජේෂ්ඨ පුත්‍රයා වන දීගගාමිනී කුමරුන් හා විවාහයෙන් පසු ලැබුණු එකම පුතු පණ්ඩුක අබේ නමින් මේ ලංකාදීපයේ රාජ්‍යත්වයට පත් වුණි. එම ශාක්‍ය වංශික ප්‍රථම මහරජුගේ අතීත ආවර්ජනය මෙසේ දිගහැරන වගයි. කුමට දේශයට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කැලෑව රක්නට කැලේට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු ගොවිකම් කරනට ගොවියට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මිනිසුන් රක්නට අපහට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු රකුමට දේශයට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කැලෑව රක්නට කැලේට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු ගොවිකම් කරනට ගොවියට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මිනිසුන් රක්නට අපහට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මට තව කාරණාවක් අපොච්චලට දුඩන්න බැරි වුණා. අර සේරුබද්ද නාගරාණී කුමරියගේ දූ කුමරිය පැහැරගෙන යනම මම යාළු මිත්‍ර දෙන්නේ දැකලා තිබුණා. මෙන්න ඇවිදින් මට ඒ කාරණාව දෙඩුවම මං ගොහිලා චවුරට බාර දීලා නාගරාණී කුමරියගේ දූ කුමරිය බේරගත්තා අපොච්ච. ඊට පස්සෙන් බව මං පාලි කුමරියව නාගරාණී කුමරියට බාර දෙන්න යනකොට නාගරාණී කුමරිය බැද්දට ඇවිදින් සේරුබද්දත් එක්ක කතාබස් කර කර උන්නේ. නාගරාණී කුමරිය පණ්ඩුත් එක්ක කතාබස් කළාද? नागराणी कुमारी मात कथापास ना पाली कुमारी मट नमस्कार हो रहा नागराणी कुमारी अंटे మమ్మే కెమెరాదని మమ్మే కెమెరాదని నికంటాయి అంటి మేక మే కరదర దాగన్నే మే బిన్నే దాగన్నే బిహిమ్మనోవే పండు పుతాండియో ఐ థింగ్ మే వాగే హితువకారకం కొరన్ని దెన్ ఇటింగ్ సేరు బద్దయా హిత్ పొజ్జే వైరయ తియాన తవత్ పండు పుతాండియాగే පලිගන්ට තනයි නෙව. ආදරේ වැටිච්ච කෙනෙක්ව බේරගන්නේ කොහොමද අපොච්ච හිතුවක්කාරකමක් වෙන්නේ? මම නාගරාණි කුමරියගේ දූ කුමරියව සේරුබද්දයාගෙන් බේරගෙන කොරේ හොඳ වැඩක් නෙමෙයි. ඒ වුණාට පණ්ඩු ඔය වගේ දේවල් තමන්ගේ තනි මතයට කරන්ට ගිහිල්ලා වින්නහියක් සිද්ධ කරගන්න එපා. එහෙම වින්නහියක් සිද්ධ වුණොත් අපි කවුරුත් දන්නේ නෑ නේද? ඒක හැබැයි පණ්ඩු. කට කියන කටුндай ගලක උලා ගන්න එක. අනේ අම්මනි उदौरा देवल तरीपांगल सिद्धुरा अंटेपा
අපරටරි අපෝච්චාටරි දන්නවන්ද? ඕම් පණ්ඩු පුතන්ඩියෝ මින් මනත ශිල්ප ඉගෙන ගන්නට බ්‍රාහ්මණ ලෙනට ගාටනවා නම් හබර එක්කලා හරි මා හරි එක්ක තමා ගාටන්නේ. ඕම් මා පණ්ඩුව මරා දමන්නට නුඹලා සිදු කරන ක්‍රියාවන් අඩු වී නැති බවයි සැලවෙන ආරංචි වලින් මට හැඟෙන්නේ. මා මේ රාජ්‍යයේ රජු. ඇයි නුඹලාට මා පවසන අධයට සවන් දෙන්නට බැරි? ඔබ පවසන අධයට සවන් දුන්නොත් ඔබගේ මෙන්ම අපගේ ජීවිත අයිමේනවා. මා සූචනා නැහැ. මා රපුත්‍රා තිබරම් කඩ. මේ නිසා මා තීරණ කරේ ඔබ මරා දමන්නට. ඇයි රජතුමනි අප පවසන අධයට නුඹට නොහැටෙන්නේ? චිත්‍රානගනී අතුරු දන්වන බව ප්‍රකාශ කරන්නට නයිමිත්තක පවසා සිටියේ මුසාවක්. චිත්‍රානගනී රාජකුමාරිය බිහි කළේ නැහැ. ඇයි බිහි කළේ දූ කුමරියක්? ඒ නම භූමි. ඇයි තමයි මේ මාලිගාවේ හැදී වැඩෙන්නේ? නැත නැත. චිත්‍රාමාර පුත්‍රය බිහි කරා. භූමි anu තවත් ඉස්සරිය බිහි කර දීනේ පමණයි. මාර පුත්‍රය තොරමඩලේ පණ්ඩු ඩමෙන් ජීවත් වෙනවා. අපට සාක්ෂි තිබෙනවා. ඔබලාට කුමන අයුරකින් වටහා දෙන්නට උත්සාහ කළත් ඔබලා වටහා නොගන්නේ මන්ද? සත්‍ය කුමක්ද කියා? මොකද අප සිටියේ යුත්තේ චිත්‍රානගනී ගැනයි. ඔබලාට ඒ ගැන කිසිම තැකීමක් නැහැ. මහවිරු පණ්ඩු. හැකියක්පදිලා ඊයල්ල පනල්ලේ වින්න මුම්මන්ඩි රජවාසලට කැඳවල උත්තේ කුමාරිය පුරස්න කොල්ල තියෙනවා. පණ්ඩු කොල්ලුවා කියන්නේ චිත්‍රා දේවීන් වහන්සේට ඉපදිච්ච පුත් කුමාරයාද? ඒව ගන්නම් ගම්තුලානේ උන් දොඩනවා මගේ කන් වැකුණා. හැබැයි ඒ ගැන මට විශ්වාසයක් නැතුවා. මමත් ඕව මුලින්නම් විශ්වාස කළේ නැතුවා. ඒ වුණාට කුඹසේල දැන් දැන් මගේ හිතේ හැකියක් මෝඩු වෙනවා. එතකොට දොරමුල්ලේ ඔබ හිතන්නේ පණ්ඩු පුතණ්ඩිය කියන්නේ චිත්‍රා කුමාරින් වහන්සේගේ පුතුණුවන් කියලාද? එහෙම දෙයක් මගේ හිතරත් හිතෙනවා කුඹසේල. ආණ්ඩියම්මණි දොඩපුදී අහපන්කෝ. ආණ්ඩියම්මණි දොරනවා ඒ පැත්ත බලලා මේ පැත්ත බලනකොට තව එකෙක් හිටියා කියලා. මෙතන මොකක් හරි දෙයක් තියෙනව නේද කුඹසේල? කොට විකාර ආණි අම්මණ්ඩිටත් විකාර වෙන්න පටන් අරන් තියෙන දැන් නොය. නැත. ඊට පෙර පැවසුවා චිත්‍රාගේ අතුරු දහනෙම පිටපස සිටින්නේ නාගරාණී කියා. නාගරාණී අල්ලා තකකී තමා දඩුවන් කළොත් අපට සත්‍ය දැනගත හැකි වේවි. චිත්‍රාගේ අතුරු දහනෙම පසුපස සිටින්නේ නාගරාණී. අප ඒ පිළිබඳව මෙතරම් අවසක් දී ඇයට එරෙහිව කිසිදු ක්‍රියාමාර්ගයක් නොගන්නේ ඇයි? ඔබ නාගරාණට කිසියම් බියකමක් දක්වනවා කියයි අපිට සිතෙන්නේ නේද උත්තිය? ඉස්ස ඔබනි බඳන් පවසම්ම කෝප ගන්නවන්නට එපා. නාගරාණීට බියවන්නට මා බියගුල්ලෙකු නොවේ. නැවත ඔබනි බඳන් පවසන්නට එපා. එසේනම් මේ රජතුමනි නාගරාණිය අල්ලා සිරගත කොට ඇයගෙන් අපේ නැගණිය පිළිබඳව ප්‍රශ්න නොකරන්නේ?
එවන් දෙයක් මා සිදු කළොත් කිරිකණ්ඩ සිව මාත් සමග අමනාප වෙනවා නිෂ්කාරණේ මා කැමති නැහැ කිසිම සොහොයුරෙක් මා සමග නිෂ්කාරණේ අමනාප වෙනවා ඔය කිරිකණ්ඩ සිවට ඇති පිය නිසා මා කරන්නට දඩුවම් කරන්නේ නැහැ ඒ මොනතරම් අසාධාරණද අපගේ නැගණියට කරන්නේ මොනතරම් අසාධාරණයක්ද ඔව් රත්තුමනි නුඹගේ සිත් තුල අපේ නැගණිය පිළිබඳව බින්දක් හෝ සෙනෙහසක් ආදරයක් තිබේ නම් නුඹ ඔයයන් ක්‍රියා කරන්නේ නැහැ බලාට වඩා සෙනෙහසක් චිත්‍රා නැගණිය ගැන මගේ සිත තුල තිබෙනවා ඒ නිසායි මා ඇය ගැන නිතරම සොයා බලන්නේ මා නුඹලා මෙතනට කැඳවුවේ ඒ ගැන පවසන්නට නෙවෙයි නුඹලා පණ්ඩුව මරා දැමන්නට ගන්නා උත්සාහය වහාම නතර කළ යුතුයි මේ මාගේ අනත් නැත අපේ මාර පුත්‍රයා මරා දැමනවා මරා දැමනවා උත්තිය කොල්ලෙක් ඇන්න තියලා ඒ පැත්ත බලලා මේ පැත්ත බලද්දි තව කොල්ලෙක් ඉන්නවනะ වින්නමු අම්මා ඒ දොහෙ දෙඩුවේ නැත්තේ ඇයි මේ ගෑණි කාගේ හරි කිව්ම් බාකට ඔය දොඩවල තියෙන්නේ ආණ්ඩි අම්මන්නි දුන්න කතාව පැත්තකින් තියමු කුඹසේල උත්තිය කුමාරයා මොකටයි පණ්ඩු ගොළුව පිටිපස්සේ මේ හැටි පන්නන්නේ ඇයි උඹට වැටෙන්නේ නැත්තේ දොරමුල්ලේ උත්තිය කුමාරයා කොයි යාමෙත් හැකෙන් ඉන්නේ චිත්‍රා කුමාරින් වාසයේගේ පුත් කුමරෙක් මේ දීපංකරේ කොහේ හරි ඉන්නවා කියලා. මුත්‍ය කුමාරයාට දොරමඩලේ ජීවත් වෙන හැම කොළු ගැටෙක්ම හැකයි. ඒ නිසානේ බුල කලින් වතාවේ කොළු ගැටව මරා දෙමුයි. පණ්ඩු පුතණ්ඩියාගේ වීරකම් දැකලා මුත්‍ය කුමාරයා හැකෙන්න ඔයයි ඉන්නේ. අන්න ඒකයි මුත්‍ය කුමාරයා පණ්ඩු පස්සේ පන්න පන්න පණ්ඩු නහන්න හදා. මුත්‍ය කුමාරයාගේ හිතේ පණ්ඩු කොළුව ගැන හැකයක් මතුවෙන එක අරුමයක් කෑ. මේක කරන දේවල් දුටුවාම මේක කරන්නේ අනිත් කුළුකට වුණ කරන්න පුළුවන් දේවල් නෙවෙයිනේ බලහංකෝ ඔය නියං කාලේට ජලය එකතු කරන්න වැටි බඳින අදහස ඒකත් පණ්ඩු කොළුවටනේ ඔළුවට ආවේ එසේ මෙසේ කුළු ගැටේකට එහෙම ඥානයක් පිහිටන්නේ නැතුව කුඹසේල ඒකගේ තියෙන වාසනාවටයි ඒ වගේ අදහස් පහළ වෙන්නේ එහෙමයි කියලා කොහොමද බොල අපි කියන්නේ චිත්‍රා කුමාරින් වාසයේගේ පුතුණුවන් කියලා අපි ගම්ලත් එක්කාසු වෙලා උත්තිය කුමාරයා මුලිච්ච වෙලා උත්තිය කුමාරයාගේ හිතේ පණ්ඩු පුතුණුවන් ගැන තියෙන වෛරය අපි නැති කරන්න ඕන ආයවංගියම් මේ දොර මඩලේ මහා වින්හැයක් වෙන්න පුළුවන් එන මං ගොයින් එන්න හොඳා හොඳා माहट वटहागत है उत्ती कुमार दस्तीदो करती बैने, नुम्बा किसी वक्त नो दान नायरिन कताबस करने इप्पा गाऊँ की, उत्ती दोरमाड़ले यार पांडु नाम गोपलु पलुआ मरादे में मटे सीधू करना क्रियावान गया ना, नुम्बा किसी वक्त में दानी ना, नंदनी, उत्ती दोरमाड़ले पांडु नाम गोपलु करुआ मरादे मटे ना किसी वक्त सीधू करान नहीं ना කවුරුකී නුඹ මේ පවසාලන්නේ මට පේන්නේ නුඹ තමයි උත්තියගේ හිතට මේ විකාර අදහස් දෙන්නේ කියලා නන්දනිය උත්තියගේ හිතන මා කිසිඳු විකාර අදහසක් දුන්නේ නැහැ නන්දනිය ගොපළු කොරුවකගේ වේෂෙන් හැදී වැඩෙන චිත්‍රාගේ මාර පුත්‍රයා පිටිබඳව හැක උපදින කරුණ කාරණා සිද්ධ වෙනකොට උත්තිය කෙසේද නිහඬව බලා සිටින්නේ මෑණියනි මහවිරු පාණ්ඩු
ඔය මොකද කියන්නේ පැහැරගෙන ගිය මම මොකක් කියලා හිතාගන්න බල ඈ කන්තුලානේ කාලව පැහැරගෙන මං කොල්ල කනවා වගේ තෝ හිතද මගේ තියන්නේ පැහැරගෙන මගෙන් කහවණු මං කොල්ල කන්න පුළුවන් ඔය කියලා ඈ එහෙම දෙයක් හිතාගෙන මං කුමරුගේ තියනියෝ පැහැරගත්ත නෙවෙයි නන්ත මොකක් කියලා හිතාගන්න බල මගේ තියන්නේ පැහැරගත්තේ කතා කරු පිය නාගරණි කුමරිය මා උපාවතෙන් සූජානම් වුණා ආගේ කාර්ය නවතාලා නැයි මං පාල් කුමරිය පැහැරගත්තේ එහෙම නැතුව කුමරුගෙන් කහුණු ගන්න බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි කුමරුනේ මේ කඩුව ටින්ගිත්තක් මගේ බෙල්ලෙන් අහකොල කතා කොලා නම් මොන කාරණාවකටද බල නාගරාණි කුමරිය උඹව පාවා දෙන්න උත්සාහ කළේ මුසාබස් පවසලා මා මුලා කරන්න උත්සාහ කළොත් මගෙන් කිසිම සමාවක් නැහැ මතක තබා ගනි කුමරුනි කුමරුට මුසාබස් දොලන්ට අපිට වමනාවක් නැතුව අපි ජිත්‍ර කුමරුන් වාසේ පැහැරගත්තේ නාගරාණි කුමරියගේ කීමට උඹයි මගේ චිත්‍රාණි ගණියවත් පැහැරගත්තේ නාගරාණි කුමරියගේ කීම් භාගද උඹ එහෙම කොලේ එහෙමයි එහෙමයි කුමරුනි නාගරාණි කුමරිය අපිට පවසා සිටියා චිත්‍ර කුමරින් වාසේ පැහැරගත්තොත් අපිට යහමින් කහවණු දෙනවා කියලා ආගේ නිසා තමයි අපි චිත්‍ර කුමරින් වාසේ පැහැරගත්තේ එහෙමයි එහෙමයි කුමරුනි දැන් කොහෙද උඹලා චිත්‍ර කුමරින් වාසේව සංගවාගෙන ඉන්නේ වහා පවසපම් මට මම ඇදී උඹලට කහවණු දෙන්න නගර ඉන්නතර පවස බල මට චිත්‍ර කුමාරින් වාසේ අපි ගල්ලෙනේ බැන ගියා ඊට පස්සේ අපි දන්නේ නැහැ චිත්‍ර කුමාරින් වාසේ මොකද වුනේ කියලා නොමලාට ලැබෙන හැම ආරංචියක්ම සත්‍යයෙන් තොරයි කවුරුවකි නිකන් මේ ස්කාරණේ ඒ ගොබල දරුවාට හිංසා කරන්න එපා නන්දනී ඔය තරමටම කොපුළු කොළුවා ගැන අනුකම්පාවක් උපදින්නට කොහොමද කාරණා නන්දනී කවුරුවකි මාමේ රාජ්‍යයේ වගකීම් යුතු තනතුරක් දරන ශාකේ වංශික කාන්තාවක්. මගේ ස්වාමියා පණ්ඩුවාසුදේව නිතරම මෙහෙල දීපේ ජනි ජනයාගේ ආරක්ෂාව ගැන සිතුවයි. ඒ අදහස මන් තවදුරටත් ඉදිරියටම ගෙනියනවා. ඔවුන් කිසිවෙකුට හෝ කිසිවෙක්ගෙන් හිංසාව පීඩාවක් සිදු වෙනවා නම් ඔවුන් ආරක්ෂා කර ගැනීමට මා පසුබටවන්නේ නෑ කවුරුවකි. නන්දනී මේ හෙළ දීපේ ජනි ජනිය ආරක්ෂා කරන්නට බොහෝ කටයුතු සිදු කරන බව මාත් හොඳ ඇති දනි. ඒත් මේ අවස්ථාවේ නුඹ සිදු කරන ක්‍රියාවන් සිදු කරන්නේ නුඹගේ පුතුණුවන්ගේ ජීවිතය නසන්නටයි. මම පුදුම මෑණියක් කෙනෙක්. මට නුඹට පවසන්ට තිබෙන්නේ මගේ පුතුන්ට පැවසූ දෙයම තමයි කවුරුවකි. නයිමිත්තක පැවසූ අනාවැකියේ කිසිදු සත්‍යතාවයක් නැහැ. නැත නැත මෑණියනි. නයිමිත්තක පැවසූ අනාවැකියේ සත්‍යයක්. ඒ සත්‍යයක්ම තමයි. ඒ සත්‍ය බව විශ්වාස කරන්නට කරුණු කර්ණ සිද්ධ වෙමින් පවතිනවා ගිරිකන්ද ශිව මාමන්ඩි මාලිගයට යනවා කියලා හිතනකොටත් මගේ හිතට පුදුම බියක් ඇති වෙන්නේ කෞරව කී නන්දනියෝ මට දැන් පෙනෙන්නේ යක්ෂණියක් වගේ මොද මොල අදත් ඔගේ පස්සෙන් රාජපුරුෂයෝ පන්නනවා ඇයි යන්නේ